ඔව්, මෙන්න අද අපේ වීඩියෝ එකේ ගොඩක් දෙනා අහන රීමර් කියන කොමන්ඩ් එක. මෙන්න මේ රීමර් කියන කොමන්ඩ් එකේ මෙන්න මේ කියන කොමඩ් එක, මේක ඇවිල්ලා A grade එකේ number 1 brand එකක්. මගේ ආයතනය පටන් ගත්ත දවසේ ඉඳන් මං ගොඩක් ආසාවෙන් අලෙවි කරන බ්‍රෑන්ඩ් එකක් තමයි රීමර් කියන බ්‍රෑන්ඩ් එක. ඉතින් ඒක අපි කොමඩ් එකයි බේසින් එකයි රුපියල් 35,000කට ඔයගොල්ලන්ට අපෙන් ගන්න පුළුවන්. ඒ වගේම තමයි ගොඩක් දෙනා අහනවා මේවා අපිට ට්‍රාන්ස්පෝර්ට් කරලා දෙන්න පුළුවන්ද කියලා. ඔව්, ට්‍රාන්ස්පෝර්ට් කරලා දෙන්න පුළුවන්. ඒ කියන්නේ ඕගොල්ලෝ අපිට පේමන්ට් කරාට පස්සේ අපි සාමාන්‍යයෙන් ඔයගොල්ලෝ ඉන්න කොළඹින් පිට ගොඩක් දුර නම් ගාල්ල, මාතර, අනුරාධපුර, වවුනියාව වැනි ගොඩාක් දුර ප්‍රදේශවල නම් අපි කලින් ඉඳන් මේ ගැන දැනුවත් කරලා තියෙනවා. ඉතින් අපි යවන විදියක් තියෙනවා. අපි යවන්නේ ට්‍රාන්ස්පෝර්ට් ලොරි තියෙනවා කොළඹ. ඉතින් මේ කොළඹ තියෙන ලොරි එකට මේ කියන කොමඩ් එකයි බේසින් එකයි ගිහිල්ලා බාර දුන්නම ඒගොල්ලෝ ළඟම ටවුන් එකට සාමාන්‍යයෙන් ඒගොල්ලන් මේ වගේ සෙට් එකකට රුපියල් 3000ක් 3500ක් වගේ ගාණක් තමයි චාර්ජ් කරන්නේ. ඉතින් ඒ කියන ළඟම ටවුන් එකකට මේ කියන කොමඩ් එකයි බේසින් එකයි ගෙන්න ගන්න පුළුවන්. ඉතින් මේකෙදි මේ ලොරියේ ගොඩක් වෙලාට ලොරියට අපි කියලා දෙන්නේ මෙන්න මේ යන්නේ කොමඩ් එකක් කියලා කිව්වම ඒගොල්ලෝ ගොඩක් වෙලාට ඒක පරිස්සමෙන් ගෙනියනවා. ඉතින් ඒක ගොඩක් වෙලාට අපේ යවන්නේ කොමඩ් මේ විදියට. ඉතින් ඒක තමයි රීමර් කියන බ්‍රෑන්ඩ් එක තමයි අපි ගොඩක් වෙලාට ට්‍රාන්ස්පෝර්ට් වලට දාන්නේ. මොකද රීමර් කියන එක බොක්ස් එක බැලුවත් ගොඩක් හෙවි බොක්ස් එකක් තියෙන්නේ. ඉතින් ඒක හින්දා අපි රීමර් කියන බ්‍රෑන්ඩ් එක යවන්නේ. ඉතින් ඊට පස්සේ ගොඩක් දෙනා අහනවා මේකේ වොරන්ටි එක ගැන. ඇත්තටම කොමඩ් වලට වොරන්ටියක් නෑ ලංකාවේ. මම දන්න විදියට නම් නෑ. වොරන්ටියක් කියන්නේ සාමාන්‍ය කොමඩ් එකට කොමඩ් එකක් ගන්න පුළුවන් වෙන්න ඕන. මොකද සමහර කස්ටමර්ස්ලා අපි ගාවට එනවා මේ කොමඩ් එක කැඩිලා තියෙන්නේ, පියන කැඩිලා තියෙන්නේ. අපිට මේක මං දන්න විදියට කොමඩ් එකට හරි විදියටම මෙන්න මේ රීමර් කියන බ්‍රෑන්ඩ් එකේ ඒගොල්ලෝ පැහැදිලිව දාලා දෙනවා 25 years guarantee එක. මේකේ වොරන්ටියක් නෙමෙයි ගැරන්ටි එකක් තියෙනවා. ගැරන්ටි එක කියන්නේ සෙරමික් එක සාමාන්‍යයෙන් අවුරුදු 25ක් යනකම් කිසිම දෙයක් වෙන්නේ නෑ කියන එක තමයි ඒගොල්ලෝ ගැරන්ටි කරන්නේ. ඉතින් මම දන්න විදියට වොරන්ටියක් කියන්නේ සාමාන්‍යයෙන් කොමඩ් එකට කොමඩ් එකක් ගන්න පුළුවන් වෙන්න ඕන. මේ සීට් කවරයක් සාමාන්‍යයෙන් අවුරුදු 3ක් පාවිච්චි කරන්න පුළුවන් සීට් කවරයක් අවුරුද්දෙන් සමහර මිනිස්සු මේනවා නම් සීට් එකට සීට් එකක් ගන්න පුළුවන් වෙන්න ඕනේ වොරන්ටියක් නම්. ඉතින් මං දන්න විදියට නම් වොරන්ටියට වොරන්ටියක් එන්නේ. මොකද මගේ ෂොප් එකට ගොඩක් දෙනා ඇවිල්ලා කියනවා ලයිෆ් ටයිම් වොරන්ටි එකක් තියෙනවා. ඉතින් මම දන්න විදියට ලයිෆ් ටයිම් වොරන්ටි එකක් ගත්තා නම් ඒ මනුස්සයාට මැරෙන්න ඕන මෙන්න තියෙද්දි වුණත් කොමඩ් එකට කොමඩ් එකක් ගන්න පුළුවන්. මම මේ වීඩියෝ එක දාන්න වෙන දෙයක් හින්දා නෙමෙයි. ගොඩක් දෙනා මගෙන් අහන ප්‍රශ්නයක්. ඉතින් මගෙන් ඇත්තටම කිව්වොත් එහෙම මගේ ගාව තියෙන එක කොමඩ් එකකත් වොරන්ටියක් දෙන්නේ නෑ, ගැරන්ටි එකක් තමයි දෙන්නේ. හැබැයි මේක ඕගොල්ලන්ට වොරන්ටියක් විදියට අපි ඒ අදාළ ආයතනත් එක්ක කතා කරලා කරන දෙයක් තියෙනවා. මේකෙදි අපි මේක කස්ටමර්ට අපේ ෂොප් එකට ආවොත් අපි මේක පෙන්නනවා. මෙතන බොක්ස් එක සාමාන්‍ය ගලවලා ඔක්කොම කරලා පෙන්නලා තමයි දෙන්නේ. එතකොට එයා ඒක ගෙදර ගිහිල්ලා හයි කරන දවස ඇතුළතදී මොකක් හරි ලීක් එකක් හරි කොමඩ් එක ප්‍රෙස් කරලා මොන හරි තැනකින් වතුර ලීක් වෙනවා නම් අපි අනිවාර්යෙන් ඒකට එකක් දෙනවා. ඒක අපි කවද ඔයගොල්ලෝ මාසයක් ගියත් අවුරුද්දක් ගිහිල්ලා හයි කරත් අපි ඒකට අනිවාර්යෙන් කොමඩ් එකක් දෙනවා. ඉතින් ඔන්න ඕක තමයි මේ වීඩියෝ එකෙන් කියන්නේ. මගේ ගාව ගොඩක් වෙලාට මේ Aqualux කියන කොමඩ් එකක් තියෙනවා. ඉතින් ඒකත් චයිනීස් කොමඩ් එකක්. ඒකත් ඉතාමත් හොඳ කොමඩ් එකක්. ඉතින් මම මේ වීඩියෝ එකෙන් මේ කොමඩ් ගැන ගොඩක් දෙනා අහන හින්දා මට දවසට ගොඩාක් මැසේජ් දෙනවා. ඉතින් ඒක හින්දා අපි මේ ගැන ගොඩක් පැහැදිලි කිරීමක් කරන්නේ. රීමර් කියන්නේ නම් දැන් ලංකාවේ මම කියන විදියට නම් මගේ මතය අනුව නම් සාමාන්‍යයෙන් රීමර් කියන බ්‍රෑන්ඩ් එක ගොඩක් නම්බර් 1 ක්වොලිටි තියෙන බ්‍රෑන්ඩ් එකක්. මොකද මගේ ඇක්සසරීස් පාර්ට් එකත් මං ගොඩක් වෙලාට රීමර් එකෙන් මගේ ගාව තියෙනවා. ඉතින් ඒගොල්ලන්ගේ මිලත් සාධාරණ මිලක්. ඊට අමතරව සෙමි ලක්ෂරි වලින් යනවා නම් මම ඇක්වාලක්ස් එකත් මගේ ගාව තියෙනවා. ඉතින් මම ගොඩක් වෙලාට මේවා ට්‍රාන්ස්පෝර්ට් කරනවා නම් රීමර් කියන බ්‍රෑන්ඩ් එක තමයි ට්‍රාන්ස්පෝර්ට් වලට දාන්නේ.